මට බෑ නුඹේ මතකෙන් මිදෙන්න ආදරේ තව දැනෙන්න. Hello hello everyone, welcome back to my YouTube channel. මම හිතනවා ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා. ඉතින් මම අද හිතුවා ඔයාලා එක්ක ව්ලොග් එකක් ෂෙයා කරගන්න ඕනි කියලා. ඉතින් මේ ව්ලොග් එක ටිකක් විතර පරණයි. මාර්තු වල ගියපු අපි සිරිපාද ව්ලොග් එක තමයි මේක. ඉතින් එහෙනම් guys අන්තිම වෙනකන් බලන්න කියලා මම ආදරෙන් ඉල්ලනවා. ඉතින් එහෙනම් stay tuned my vlog guys. අපි මේ ට්‍රිප් එක ගියේ ගයිස් මාර්තු 15 වෙනිදා හරියටම. එදා ඉතින් හරිම ලස්සන දවසක් වගේම ගොඩක් මහන්සි දවසක් වුණා. ඉතින් මොකද කියනවා නම් අපේ ෆස්ට් ටයිම් නේ ගයිස් මේක try. ඒ කියන්නේ අපි ගිහිල්ලා නෑනේ කලින් සිරිපාද. ඉතින් ඔන්න ඊට පස්සේ අපි ඉන්න තැන් වලට ඇවිල්ලා කාලා බීලා චේන්ජ් කරගෙන දැන් ඔන්න යන්න ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් ඔන්න කොහොම හරි ඉතින් අපි ඔන්න ටිකෙන් ටික ක්‍රමක්‍රමයෙන් කොහොම හරි ගිහිල්ලා ෆයිනලි ඉතින් යන්න ගත්තා. ඔය යන ගමන් ඉතින් ඔය වීඩියෝ ක්ලිප්ස් ටික. ඉතින් එහෙනම් ගායිස් දිගටම ව්ලොග් එක බලන්න. ඔය ඔතනදි ගායිස් මං කියන්නේ මට දැනටම මහන්සි. ඔයාලට පේනවා ඇති මගේ මූණ දැක්කහම කොච්චර මහන්සියෙන් ඉන්නේ මේ ඔය පොඩ්ඩම පොඩ්ඩ නැගලා. ඒ කියන්නේ තාම අඩුම ගානේ අර මැදක් හරියකටවත් යනකම් ගිහිල්ලා නෑ. ඉතින් ඔයාලා හිතාගන්න මං කොහොම නගින්නේ නැද්ද කියලා. නෑ ඒ වුණාට මං ටිකක් සාමාන්‍යයෙන් හොඳට නැග්ගා. මුල ටික නම් ටිකක් අමාරු වුණා. ඉතින් ඇත්තටම හරි හොඳ දවසක් වගේම ගොඩක් මහන්සි එදා. ඉතින් ඊට පස්සේ අපි ඔන්න ඔතන පඳුරු වගයක් දාන නැවැත්තුවා. මේ ඉතින් ඔහොම තමයි. බලාගෙන යන්න එහෙනම් දිගටම ව්ලොග් එක. ඉතින් කොහොම හරි ඔන්න ඊට පස්සේ අපි හැමෝම පිටත් වෙන්න ආවා කොළඹ. ඉතින් හරිම විනෝද දවසක්. ඉතින් මහන්සි කට්ටියම ඒ වුණාට ඒතිත් සින්දු කිය කිය ආවේ බලන්නකෝ. ඉතින් guys එහෙනම් මේ vlog එක බලපු ඔයාලා හැමෝටම thank you, thank you so much. ඉතින් ඒ වගේම මගේ YouTube family එකට අලුතෙන් එකතු වුණ කෙනෙක් නම් ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා මගේ Dance with Seni YouTube channel එකට. එහෙනම් හැමෝම subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න. Bye guys, love you.